ආච්චි ඔයා යන්න. ඔයා යන්න මම එන්නම්. මම නෙත්මිත් එක්ක ඉන්නම්. මම මෙතන ඉන්නම්. හරි හරි. නෙත්මි. මේ නිපුණ අයියා ඇවිල්ලාද බං? මං තරහ වෙලානේ. මේ පේනවනේ අත කපාගෙන ඊයේ. අද මැසේජ් එකක් දාලා තියෙනවා පන්සලේ හම්බෙමු කියලා. ඒකයි ආවේ. මේ උඹ සෙරප්පු දෙක කොහෙන් තිබ්බේ? සෙරප්පු ඔතන තියන්න එපා. තියන්න එපා. උස්සනවා. සෙරප්පු දෙක දෙපැත්තට කරලා තියහන්. ඕක වෙන තැනකින් අරක වෙන තැනකින් තියපන්. එතකොට උස්සන්නේ නෑ. මගේ සෙරප්පු ජෝඩු හතරකට වඩා නැති වුණා. දැන් මං එක ළඟ තියන්නේ නෑනේ. නෑ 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 නෑ. මං තියන්නේ නෑ. දැන් ඔන්න දාන ශාලාව ළඟට එන්න කිව්වා. මම නම් යන්නේ නෑ. ඇයි කියලා අහන්නේ? මම යන්නේ නෑ. අනික මේ අනික බං අද යන්න බෑ. පිස්සුද? කතා කරන්න. පිස්සුද බං? යන්නේ කොහොමද? අද රොයිටර් දෙකම පන්සලේ. ඔව්. කවුද කියලා අහන්නේ? ලතා ඇන්ටි කාන්ති ඇන්ටි. ඊට පස්සේ ඉතින් ගම දෙවනත් කරයි. අම්මෝ මට හොඳට ගුටි කන්න වෙන්නේ තාත්තගෙන්. මම දන්නවනේ බං. මේ ලොකු හාමුදුරුවෝ මේ පැත්තට එනවා නේද? මේ අපි අර පැත්තට යමුකෝ. හැංගෙමුකෝ. ඇයි කියලා අහන්නේ බං? තුසිත් සර්ගේ ටියුෂන් ක්ලාස් ගියානේ සති දෙකක්. තාම පාසල් ආවේ නෑ. යමු! නෙත්මි. ටොයිලට් එක පැත්තට යමුද? මොකටද කියලා අහන්නේ? කොණ්ඩේ ටිකක් තෙමා ගන්න. මේ කොණ්ඩේ කේස් පැනලා තියෙන. කොණ්ඩේ ටිකක් හදා ගන්න යමුද? මූණ හෝදන් යමු. හ්ම්. ආච්චි හොයයිද දන්නේ නෑ නේ බං. හ්ම්. මේ නිපුන් මේ පැත්තට එනවා නේද? මං දැක්කේ නෑ වගේ ඉන්නම් ඈ. උඹ කියහන් මං තරහයි කියලා.